මේ කොහේ යන ගමන්ද? අයියාගේ වැඩකට මේ ටවුන් එකට. හරි. ජීවිතේ කවදා හරි දවසක තමන්ගේ අයියට ආදරේ කියලා තියෙනවා. කලින් කියලා නම් නෑ එහෙම. අයියලා දෙන්නෙක් ඉන්නේ. එහෙනම් ඔන්න දැන් කෝල් එකක් අරන් අයියට ආදරේ කියලා කියමු. අයියා ගෙදර ඉන්නේ ෆෝන් එක උස්සයි දන්නේ නෑ මේ. ඔයා අරගෙන බලන්න. හැලෝ. හැලෝ. කොහෙද ඉන්නේ? ගෙදර ඉන්නේ. දැන් ගියේ කොයි වෙලාවෙද ගියේ දැන් තාම නෑනේ. ආ මේ මං ඔයාට ආදරෙයි. ඈ? මොනවා බඩු ටික ගන්න නම් ගෙදර වරෙන් බල්ලෝ. නෑ මේ ඔයාට කලින් කියන්න බැරි වුණානේ ඒක. ඒකයි. නේ නෑ ඔය කෙනෙක් කිව්වොත් බඩු ටික අරන් ගෙදර වරෙන් දැන් උඹ බඩු ටික ගත්තද කියපන් මං කිව්ව තැනට ගිහිල්ලා. ඔව් ගත්තා. හා. එහෙනම් ගෙදර වරෙන් හරි, මගුලක් කියන්නේ. බූරුවා. හරි. ආයි කෝල් එකක් තියෙනවද? ඔව් ආයි. අයියා අයියා ගැන. ටික දාන්න බලන්න. හැලෝ. හැලෝ. මේ ගත්තු ටික උඹ තනියම ගැව්වේ නෑනේ? නෑ නෑ පිස්සුද? ආ අරන් වරෙන්. ආ හරි හරි. මං ගිහින් එන්න. අයියන්ඩියේ නුඹ ඇවිදින් ගිනි ඇවිලුණා කැණි.